අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම අද අපි කරන්න යන්නේ අපි ගිය සතියේ කතා කරපු ෆ්‍රන්ට් බ්ලොග් එකේ මූලික පතරම ඇඳගන්න විදිහ මේ වීඩියෝ එක බලද්දී ඔයාලට ටිකක් බෝරින් වගේ හිතෙයි මොකද අපි මෙෂර්මන්ට් වලට බ්ලොග් එකක් අඳින නිසා ඒ වුණාට ඔයාලා මේ වීඩියෝ එක මුලින් ඉඳන් අග වෙනකන් හරියටම බැලුවොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඕන ඇඳුමක් මහන්න मौलिक पात्र में हरियट में अंदर गाने पुलवां में भी ऐना अभी वैदिक तावक ने तो वीडियो एक डे आमो वीडियो का पटांगा ने खाली वाले वैदिक गाने आखिया नो ने मामा අද ඔයාලට මේ වීඩියෝ එක කරන්න පහසුවට මේ වගේ කම්ප්‍රෙස් කරපු ටේප් එකක A4 කොලි එක තමයි මේ බ්ලොග්ස් අඳින්නේ. ඔයාලා පුරුදු වෙන්න කැමති නම් මේ විදිහට අඳින්න. ඊට පස්සේ A3 size කොලි එක ඔයාලගේ බ්ලොග් එක ටේප් එකේ සෙන්ටිමීටර් පැත්තට යොදාගෙන මේ මිනුම් හා සමානව ටේප් එකේ සෙන්ටිමීටර් පැත්තට යොදාගෙන A3 කොලි එක ඇඳලා බලන්න ඔයාලගේ බ්ලොග් එකත් මේ මං අඳින බ්ලොග් එකට සමානව එනවද කියලා. मैं तो कल वीडियो के दी मैं आप मेषमेंट टेबल टेबल सटेम वाला मेषमेंट कीडियो बलवे पल डिस्क्रिप्शन बाकी वीडियो अनिवार्य बलते अद वीडियो अब ओन कर सटहन मेटिक अनिवार्य सटहन कर හිතනවා ඔයාලා කලින් වීඩියෝ එක බලලා කැල්කියුලේට් කරලා මෙෂර්මන්ට් දාගත්ත ටේබල් එකයි මම දැන් ටිකකට කලින් පෙන්නපු ටේබල් එකයි සටහන් කරගෙන ඇති කියලා එහෙනම් අපි දැන් අපේ බ්ලොග් එක හඳින්න පටන් ගමු ඉස්සල්ලාම මම ඒ ලක්ෂයෙන් පටන් ගන්න A B C D කියලා කොටුවක් අනින් තමයි යන්නේ අපි දැන් A B සහ C D A B C D වලට බස්ට් මෙෂර්මන්ට් එක ලකුණු කරගන්න යන්නේ මගේ බස්ට් මෙෂර්මන්ට් එක ඇවිල්ලා තියෙන්නේ කැල්කියුලේට් කරපු ගානින් 24යි ඔයාලා ටේප් එක තියලා BC4 ලකුණු කරගන්න A B කියලා CDN මේ විදිහට ඊට කලින් අපි AC බලමු AC කියන්නේ shoulder to waist ඒ කියන්නේ AC සහ BD measurement එක කියන්නේ shoulder එකේ ඉඳන් waist එකට අපි ගත්ත මිනුම ඒ මිනුම මගේ ඇවිල්ලා තියෙන්නේ 38යි අපි ටේප් එක තියලා අට එන තැන මාක් කරගමු ඊට පස්සේ මෙන්න මේ ABCD කොටුව අපි සම්පූර්ණ කරගන්නවා AB CD A B C D කියන්නේ බස් මෙෂර්මන්ට් එක A C B D කියන්නේ shoulder to waist measurement එක ඊට පස්සේ අපි A E mark කර ගන්න ඕනේ A E කියලා කියන්නේ width of neck ඒ කියන්නේ neck එකේ width එක මගේ අසන්නම ඇවිල්ලා තියෙන්නේ 6.1යි අපි ටේප් එක තියලා 6.1ක් mark කර ගන්නවා ඊට පස්සේ AF කියලා කියන්නේ neck එකේ depth එක neck එකේ depth එක මගේ ඇවිල්ලා තියෙන්නේ 7.3යි මම මෙන්න මේ විදිහට 7.3ක් ආසන්නව mark කර ගන්නවා ඒ කරලා අපි F වල ඉඳන් මෙන්න මේ විදිහට දිගට ඉරක් අඳිනවා දැන් අපි යන්නේ FG measurement එක mark කරන්න FG measurement එක කියලා කියන්නේ අපි ගත්තා first measurement across the base of neck කියලා. ඒ measurement එක මගේ ඇවිල්ලා තියෙන්නේ 17යි. මම මේ විදිහට
दाहतक मार्क कर ला जी लक्ष्य अंदर करना इटे पास वाले मत कहते भी मेशरमेंट का नेक के बेस की ना सेंटीमीटर अटक पल है मेशरमेंट का करता एक तमाई अभी एच आई के मार्क कराने इतकोटे एफ के इंदा सेंटीमीटर अटक पल है एच लक्ष करना पस एच आई मेशरमेंट मगे अभी सेंटीमीटर आसन्न दास दशम देखा आसन्न दास दशम देखा मेन मे विधि मार्क कर फस्ट अभी डी जे के लगाना साइड सीम डी जे अभी फल साइड सीम मगे सेंटीमीटर दाहत अभी एन सेंटीमीटर दाहत इतनी ना मार्क कर साइड सीम ईट पस अभी आने आम हॉल कंदीन आम हॉल कंदीन मेन मे विधि ईट खाली ओल नोन देखती है एक दंग अभी बलू अलगे बस मेषरमेंट का संसंधन एक्रेला आम हॉल मेन मे तेन एक दशम दह देख तुन हर पहाधि मगे आम हॉल कैलक्युलेट कर मेषरमेंट तेने सेंटीमीटर दह अटाई ए सेंटीमीटर दह अट्ट मम तुना कर एक सेंटीमीटर विसी एक अभी आम हॉल अंदे अला आम हॉल मेन मे विधेट सेंटीमीटर विसी का मार्क करा टेप मे विधेट तीयला सेंटीमीटर विसी का पेन तनी आ सन्न मे विधेट मार्क कर इट पास बला अपे ए मेशरमेंट इट पास अभी ई के कैलक्युलेट करें शोल्डर मेशरमेंट कैलक्युलेट करें मगे तीन दोलह मे विधि टेप तीयला सेंटीमीटर दोलह इन तन जिस करला के लक्ष्य अला मे दिख मे विधि आकर पेन के सीट जे दक्का मिनुम सेंटीमीटर दहाट दन तुन ई के मेशरमेंट शोल्डर मेशरमेंट इट पास अभी बड़ू सी एल मेशरमेंट सी एल मेशरमेंट के लिए वेस्ट के अभी कैलक्युलेट कर मगे तीन आसन दहात दशम तुनक मगे दी दहात दशम तुनक सी एल मेशरमेंट मार्क कर पास सी एम मेशरमेंट सी एम मेशरमेंट सी एम मेशरमेंट डॉट पॉइंट हाइट मेशरमेंट डॉट पॉइंट हाइट मेशरमेंट अभी सेंटीमीटर एक्वल हाक मे विधि उड अतट मार्क करना सी एम मेशरमेंट इट पास एम एन मेशरमेंट डॉट पॉइंट विड्थ डॉट पॉइंट विड्थ मगे अभी सेंटीमीटर नमया एक टपिकराने एम इंदा मे विधि समांतर के लिए एम एन मेशरमेंट मगे अड़ती नमया एक मे विधि मार्क करना दें अभी मौलिक मेशरमेंट वाले अपे ब्लॉक सहन दुरट एंदलीवर आई दें मेकेतना अनिवार्य निर्णायक दाला अभी मैं ब्लॉक संपूर्ण करटका लिंक मंगल मुलिन दापू टेबल आपहट देबल दें ओन विनवा वालट मे ब्लॉक संपूर्ण कर मेशरमेंट एकाई दशम देखाई पहाक अडुकलेन गान
අපි CO මේ විදිහට ලකුණු කරමු. මගේ MN මෙෂර්මන්ට් එක 9යි. 9න් 1.125ක් අඩු කරාම එන ගාන. කියන්නේ 7.75යි. අපි 7.75 CO මෙෂර්මන්ට් එක කියලා ලකුණු කරනවා. LP කියලා කියන්නේ LD මෙෂර්මන්ට් එකෙන් ආසන්න විදිහට 3න් 2ක්. කියන්නේ මේක කොටස් 3කට බෙදලා කොටස් 2ක් ආසන්නව මේ වගේ තැනකට එන්න. OQ කියලා අපි ගන්නෙ මෙන්න මේ LP දුර. කියන්නේ මේ LP දුර මාක් කරන්න මේ LP දුර මාක් කරලා A හා සමානව OQ මෙෂර්මන්ට් එක මාක් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ NOQ කියන ට්‍රයැන්ගල් එක මේ විදිහට ඇඳ ගන්න. JS කියලා කියන්නේ සෙන්ටිමීටර් අටක මිම්මක්. ඒ කියන්නේ ඒක සම්මත මිම්මක්. අපි මේ විදිහට සෙන්ටිමීටර් අටක් ලකුණු කරන්න ඕනේ. ඊට පස්සේ මම මුලින් කිව්වේ නෑ අපි ER මෙෂර්මන්ට් එකක් අපි ගත්තා. ඒ කියන්නේ shoulder to hips bust point කියලා. ඒක අපි මාක් කරන්දී මේ E සහ N ලක්ෂ දෙක මාක් කරලා ඒක කැල්කියුලේට් කරපු ගාන ඒක තියෙන මගේ 25.5ක් 25.5ක් මම ආසන්න විදිහට මෙතන මාක් කරගන්නම් R ලක්ෂය. ඊට පස්සේ අපි මේ R සහ S යා කරනවා. R සහ S යා කරලා අපි RT කියලා සම්මත මිම්මක් ගන්නවා සෙන්ටිමීටර් 4ක. R සිට T දක්වා සෙන්ටිමීටර් 4ක සම්මත මිම්මක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඔයාලගේ බස් මෙෂර්මන්ට් එක 95ට වඩා අඩු නම් ඔයාලට එන්නේ 1 ඩාට් එකක්. ඒ කියන්නේ අර අපි ආම් හෝල් එකේ සෙන්ටිමීටර් 3ක් හරි සෙන්ටිමීටර් 2ක් හරි සෙන්ටිමීටර් 1.25ක් හරි එකතු කරා නම් ඔයාලට එන්නේ සිංගල් 1 ඩාට් එකක්. ඊට වඩා වැඩි නම් එන්නේ ඩබල් ඩාට් එකක්. අපි ඉස්සෙල්ලාම සිංගල් ඩාට් එකක් දාන විදිය බලමු. ඒ කියන්නේ ඔයාලගේ බස් මෙෂර්මන්ට් එක මම හිතනවා සෙන්ටිමීටර් 95ට වඩා අඩු ඇති කියලා. ඒකට ඉස්සලාම අපි J ඉඳලා කෙලින් ඉරකුයි I ඉඳලා මේ විදිහට කෙලින් ඉරකුයි ඇඳලා ලම්බකයක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අංශක 45ක් ආසන්න වෙන විදිහට මේ විදිහට ඉරක් ඇඳ ගන්නවා. මෙන්න මේ ඉර අපි නම් කර ගන්නවා V කියලා. මේ V ඉඳලා දෙපැත්තට දැන් හිතන්න මම මගේ බස් මෙෂර්මන්ට් එකට එකතු කරේ සෙන්ටිමීටර් 3යි. නැත්තම් 2ක් එකතු කරපු අයත් ඇති. ඒ වගේම 1.25ක් එකතු කරපු අයත් ඇති. එතකොට මං මේ මෙෂර්මන්ට් එක ගත්තේ 3ක් කියලා. 3ේ හරි භාගේ. ඒ කියන්නේ 1.25. ඔයාලා 2ක් ගත්තා නම් සෙන්ටිමීටර් 1 ගානේ. V ඉඳලා දෙපැත්තට මාක් කරන්න. ඒ කියන්නේ දැන් මගේ 3යිනේ. 1.25 ගානේ මේ විදිහට මාක් කරනවා. ඊට පස්සේ මෙන්න මේ ලක්ෂ අපි මෙන්න මෙතන T එක යා කරගන්න. ලම්බකේ යනවා. අර වෙනම එකතු කරපු ගානේ දෙකට බෙදලා ලක්ෂ දෙක ලකුණු කරලා අපි මේ T එක යා කරගත්තා.
वाले मेतन अपहदली वगे हित मुकदमा मेतन परमाण अड़क मेटे लता ओयाला ट्री सैज को टेप के अंदो मेतन पेहदली विद्यटम वाले डाट हरियटम पुलवा अभी अब पासवट मे लक्ष एक्स की डब्ल्यू के इट पे अभी नोता मेन मे एक्स टी सह एस टी कपनोनी मे विद्य एक्स टी टी एस कपला मेन मे डाट कुटतीरा अभी अलव मनसो टेप गहन वाल गंभावित अलवगा इट पास वाले पेन अभी मेतन आम हॉल के नसला तेनावा अभी मे आम हॉल आप हेडकल्ला अंदगा मकल बल मे के सीट चेदक्वा सेंटीमीटर अभी गत ओरिजिनल मीम ओके दह अटा तिपे इकट्ड तूना के कर दह अटा मे जे इंदला के दक्वा तीन वेला वाला बल अभी पात्र में सहन को संपूर्ण लेवराई मेक तमाइ अपे डाट वाल मेतन मेतन तीन विनिमय मेतन मेतन तीन विनिमय सामान कर बल दशम पहाक आसान विधियाट सामान कर मे विधियाट डाट का ए वगे मे एन एन ओ सह एन क्यू की मेन मे मेषरमेंट देखा सामान कर अभी डाट निर्माण कर मेकतम अपे वन डाट तीन फ्रंट ब्लॉक मेक मे विधि अपहदली वगे वाल मुलिम को मे विधि एंडला तव को मे विधियाट ट्रेस कर मेक पीटल पे मेनम को ट्रेस करमद मेक एन क्या इकड़ मे ट्रेसिंग काबन का ड्रेस मेकिंग काबन का एक मे काबन का तीन पे अभी ट्रेस करें को अभी ट्रेस करें पे मे विधि तीन मे पे ट्रेस पे इट पास अब मे ब्लॉक की मे विधि तीयला मेक ट्रेस कर ट्रेस कर इरीवेल्ट अवधान मट मे नैक्ला इन कमकना वाल कमेत विधि मे विधि एक तमंगी कम विधि मे विधि नैक्ला इन के बगे मेन मे डाट सेंटीमीटर देखा आम हॉल आसन्न सेंटीमीटर ये वगे मे सैड सीम वाली सेंटीमीटर तुना देखा दशम पहाे वेस्ट सेंटीमीटर एक दशम पहा देखे तीयला
बेसिक ब्लॉक के का ओला दें मेक फोल्ड कपड़ना पुलवां एक यानी मेक फोल्ड कपड़ी अभी ब्लॉक के का तैयार नॉने रेड्डे रेड्डे देकर नमला न तंग ओला मेक वैनम कैपुम योदन वाना मेक फोल्ड न तो वो मितनिंग सेंटीमीटर देकर के वितर सॉइंग अलाउंसेस दिया गन नेक लाइन एक सेंटीमीटर एक आसन में देर सॉइंग अलाउंसेस दिया ला मेक कपागा दें अभी बाले मो मेक करे सिंग बस मेजरमेंट का सेंटीमीटर अनुपात वाला आडू है के अलग बस मेजरमेंट का सेंटीमीटर अनुपात वाला वैली ना मितने में डार्ट का प्रोडक्ट तब विशाल है ना ए वेनेस अभी दें पाल දැන් හිතමු කාගේ හරි ආම හොලික් සෙන්ටිමීටර් 41ක් තියෙනවා කියලා. ඒකෝ මේක කැල්කියුලේට් කරොත් 41 දෙකෙන් මෙදලා 21.5යි ඒකෙන් 0.5ක් අඩු කරොත් 20ක් එනවා. මේ 20 දැන් මෙයාගේ අපි බස් මෙෂර්මන්ට් එක හිතමු සෙන්ටිමීටර් 100යි කියලා. සෙන්ටිමීටර් 100යි කියලා කියන්නේ අර මං පෙන්නපු රේන්ජ් එකේ මෙයා ඉන්නේ 95-105 අතර. ඒ කියන්නේ අපි මේ මෙයාගේ arm hole measurement එක, ඒ කියන්නේ JK ඇඳලා තියෙන්නේ සෙන්ටිමීටර් 4ක් එකතු කරලා. එතකොට මේක arm hole එක bust measurement එක අපි ගමු සෙන්ටිමීටර් 100ක් කියලා. එතකොට මෙයාගේ arm hole එක අතර අඳිද්දි මේ ඇින්නේ 95-105 කියන රේන්ජ් එකේ හින්දා අපි සෙන්ටිමීටර් 4ක් එකතු කරලා තමයි arm hole එක අඳින්නේ. ඒ කියන්නේ මෙන්න මේ 20ට සෙන්ටිමීටර් 4ක් එකතු කරලා තමයි අපි මේ JK කියන මෙෂර්මන්ට් එක ඇඳලා තියෙන්නේ. දැන් අපි බලමු මේක කොහොමද ඩාට් අඳින්නේ කියලා. කලින් විදිහමයි පොඩි වෙනස්කමක් තියෙන්නේ. අපි මේ J ඉඳන් ලම්බකයක් මේ විදිහට අඳිනවා. आई इन लंबक एक अंश खातली स्पाकने का पी के लगन करना इट पासे अब मैं भी इंदा मैं आगे कतुकरे सेंटीमीटर हाथर आई ने वाला समहारा की टे सेंटीमीटर भाग के कतुकराने बोलूँगा सेंटीमीटर भाग एक ने बस मेजरमेंट के किसी भाट वाला वैडी ना मैं आगे सेंटीमीटर हाथर आगे कतुकरो सेंटीमीटर देख गाने में तंड मार्क करना මේ විදිහට සෙන්ටිමීටර දෙකක් මාක් කරනවා අපි මේක W කියලා ගමු මෙතන ඉඳමුත් සෙන්ටිමීටර දෙකක් මාක් කරනවා අපි මේක X කියලා ගමු ඊට පස්සේ මේ VW මැද මාක් කර ගන්න ඕනේ ඊට පස්සේ මේ VX මැද මාක් කර ගන්න ඕනේ ඊට පස්සේ අපි කරන්නේ WR Y යා කරනවා මේක අපි R කියලා ගමු. මේක අපි Y ලක්ෂය කියලා ගමු. ඊට පස්සේ අපි කරන්නේ මේ W R Y යා කරනවා. ඒ වගේම Y T X යා කරනවා. W R Y Y T X या करा इट पसे अभी मैं मितना हरी में तलाक्षे इसेट के लगन करूं पस मैं इसेट इसेट दो एनु या कराना इट पसे अभी मैं इसेट N R W मैं मैंने मैं इसेट टेक अम्म मैं इडी दिके खापना ඒ වගේම ST XT කපනවා කියන්නේ WR Z සහ ST XT කපනවා ඊට පස්සේ අපි මේ කපාගත්ත WR Y කියන ඩාට් එක මේ විදිහට පේස්ට් කර ගන්නවා මේ ඇන් දෙක ඉද මේ කැපිච්ච ඉරට සම පාත වෙන්න තියලා
විදිහට පේස්ට් කරගන්න. ඒ වගේම දැන් මේ කැපිච්ච ඉර මෙන්න මේ කැපුණු ඉර මෙන්න මේ y t x කියන ඩාට් එක උඩින් මෙන්න මේ විදිහට පේස්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හිස් ඉඩවල වලට යටින් කොලයක් දාලා අලව ගන්න. ඊට පස්සේ දැන් මෙයාගේ කැල්කියුලේට් කරපු අමහොලකාවෙ සෙන්ටිමීටර් 20යි නේ. මේක අපි ලස්සන්ට ඇඳලා සෙන්ටිමීටර් 20ක් එතන මාක් කරලා මේ විදිහට හදාගන්න. ඊට පස්සේ අර කලින් විදිහමයි මම එක ආයෙ කරන්න යන්නේ. මේ තමා තියෙන්නේ අපි ඇඳගත්ත ඩොට්. මේ විදිහට තමයි අපි ඩබල් ඩාට් කියලා ඩබල් ඩාට් එන්නේ වෙන්නේ එකම දේ තමයි අර ඩාට් එකේ තියෙන පරතරය ටිකක් වැඩි වෙනවා. මේකත් ඔයාලට පුළුවන් කලින් විදිහටම ට්‍රේස් කරලා A3 කොලේක ලස්සන්ට එනගන්න. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද අපි සරිජකට ඇතුළු ඕනෑම ඇඳුමකට බේසික් ෆ්‍රන්ට් බ්ලොක් එකක් ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඒ වගේම බේසික් බැක් බ්ලොක් එකට අවශ්‍ය කරන මිනුම් සහ බ්ලොක් එක අඳින විදිහ මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. තාමත් ඔයාලා ටිටිස් ආර්ට් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් පාඩම් මාලාවකින් අපි ඉදිරියට හමු වෙමු. එම ටිටිස් ආර්ට්ස් Facebook page එක ලයික් කරන්න අමතක කරන්න එපා. මම ළඟදීම ඔයාලට ආකර්ෂණීය පාඩම් මාලාවක් එක්ක වෙබ් එකක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි තවත් දවසක හැමෝටම සුබ දවසක්.